ධනයයි සල්ලි කියන්නේ එකක්ද දෙකක්ද? එක දෙකක් නේ. සල්ලි තියෙන මිනිස්සුන්ට ධනය තියෙනවද? තථාගතයන් වහන්සේ දැන් උගන්වනවා නෙමේ තමන් උපමා කරගන්නට කියලා. එතකොට සල්ලි තියෙන මිනිස්සුන්ට අර සන්තුට්ඨි පරමං ධනං නේ බුදුහාමුදුරු උගන්වන්නේ සතුට තමයි පරම ධනය කියලා. හැම කෙනෙක්ම කියනවා නේද හාමුදුරුවනේ සතුටින් ඉන්න නම් සල්ලි තියෙන්න ඕන කියලා. අහලා බලන්නකො සල්ලි තියෙන මිනිස්සුන්ගෙන් සතුට තියෙනවද කියලා. අහලා බලන්නකො ඔය දඩබ්බර සල්ලිකාරයන්ගෙන් තෘප්තිය තියෙනවද කියලා. අපේ බෝධිසත්වයන් වහන්සේට තිබ්බ මාලිගා තුනක් රම්‍ය සුරම්‍ය සුභනේ. මේ මාලිගා තුනේ උන්වහන්සේට අපිරිමිත වෙච්ච අප්‍රමාණ වෙච්ච සැප සම්පත් තිබ්බා. ඒ සියල්ල පැත්තකට දාලා ඇවිල්ලා ගහක් යටට ඇවිල්ලා මොකක්ද හෙව්වේ? ඔය කියනව නේද අපි යනකොට වෙලක් අයිනෙන් එහෙම යනකොට පුදුම සැනසීමක් තියෙන්නේ කියලා. මිනිස්සු පුදුම විදිහට මේ සතුට මොකක්ද කියන එක හොයාගන්න බැරුව සල්ලි හොයන්න යනවා. මිනිස්සු ධනය මොකක්ද කියන්නේ කියලා හොයාගන්න බැරුව සල්ලි හොයන්ට යනවා. පින්නතුනේ සල්ලි වලින් කරන්න පුළුවන් දෙයකට කියලා තියෙන්නේ ද්‍රව්‍ය මිලදී ගන්න එක විතරයි. එහෙමනේ. සල්ලි වලින් කරන්න පුළුවන් මොකක්ද? මොකක් හරි මිලදී ගන්න එක විතරයි. මිලදී ගන්න බැරි දේවල් ගොඩක් තියෙනවා මිනිස්සෙකුට ඕනේ. මිනිස්සුන්ට පුළුවන් ද කල්යාණ මිත්‍රත්වය මිලදී ගන්නට පුළුවන්? එහෙනම් අපි කල්පනා කරන්න ඕන එක තමයි මිනිස්සුන්ට පුළුවන් ද සෙනෙහස කියන එක සල්ලි වලට ගන්නට පුළුවන්ද? අපි බලාපොරොත්තු වෙන ආදරය සල්ලි වලට ගන්නට පුළුවන්ද? ගොඩක් අපේ රටේ අපේ ලෝකේ විවාහ ජීවිතවල සල්ලි තියෙනවා හොඳට. ගෙදර වාහන දෙක තුන තියෙනවා. විවිධ ව්‍යාපාර විවිධ කර්මාන්ත තියෙනවා. දරුවෝ විවිධ රටවල ඉගෙන ගන්නවා. මාලිගා වගේ ගෙවල් තියෙනවා. මාලිගා වගේ ගෙවල් තියෙනවා. හැබැයි ඒ මිනිස්සුන්ට පැලක තියෙන සතුටවත් ඒ මිනිස්සුන්ට නෑ. ඒ මිනිස්සුන්ගේ ජීවිතවල කඳුළු කතාවක් තියෙනවා. පාරේ යනකොට අපි කියනවා නේද මාලිගාවක් වගේ ගෙයක්. හෙන පින්කාරයෝ කියලා කියනවනේ. පින්නත් නේ අපේ ගම්වල තිබ්බ සැනසීමවත් සමහර විට ඒ මාලිගාවල නැති වෙන්න පුළුවන්..